everybody. I welcome you all to Royce Teacher's YouTube channel. First of all, I thank you all for being with my channel. ඒ වගේම මම ඔයගොල්ලන්ට ස්තුතිවන්ත වෙනවා මගේ channel එක subscribe කරාට, like කරාට, share කරාට. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. හොඳයි කියලා හිතනවා නම් subscribe කරන්න, like කරන්න, share කරන්න. හරි. මගේ කලින් පාඩමෙන් ඔයගොල්ලන්ට කියලා දුන්නේ කොහොමද අපි can පාවිච්චි කරන්නේ කියලා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙනවා can't පාවිච්චි කරන්නේ කොහොමද කියලා. can't කොහොමද හැදුනේ? cannot short form එක can't. cannot කෙටි වෙලා තමයි can't හැදෙන්නේ. can't කියන්නේ බෑ. I can't මට බෑ. I can't මට බෑ. She can't ඇයට බෑ. She can't ඇයට බෑ. අපට බෑ. We can't අපට බෑ. We can't ඔවුන්ට බෑ. They can't ඔවුන්ට බෑ. කුරුල්ලන්ට බෑ. Birds can't. Good children can't හොඳ ළමයින්ට බෑ. Good children can't හොඳ ළමයින්ට බෑ. අන්න ඒ වගේ. I can't මට බෑ. කොහොමද? අපි දැන් මේකට ඇඩ් කරනවා noun එකක්. I can't eat rice. මට බත් කන්න බෑ. ඔයගොල්ලන් කියනවා නා අයියෝ මට නම් බත් කන්න බෑ. I can't eat rice. මට බත් කන්න බෑ. මට මේක තේරුම් ගන්න බෑ. I can't understand. දැන් අපිට වචන විතරයි අවශ්‍ය. අපිට කියන්න ඕන ඉංග්‍රීසි වචනෙට සිංහල වචනෙට ඉංග්‍රීසි වචන හොයාගන්න තියෙන I can't understand this lesson. මට මේ පාඩම තේරුම් ගන්න බෑ. I can't understand මට තේරුම් ගන්න බෑ. I can't understand this lesson මට මේ පාඩම තේරුම් ගන්න බෑ. මට ඔයාව තේරුම් ගන්න බෑ. I can't understand you මට ඔයාව තේරුම් ගන්න බෑ. I can't trust you. Trust විශ්වාස කරනවා. I can't trust you මට ඔයාව විශ්වාස කරන්න බෑ. I can't trust you. I can't forget you මට ඔයාව අමතක කරන්න බෑ. Forget. I can't forget you මට ඔයාව අමතක කරන්න බෑ. මම කොච්චර වාක්‍ය කියන්න පුළුවන්ද කියලා. I can't cook. I can't cook today. අද නම් මට උයන්න බෑ. I can't cook today. I can't wash clothes. මට රෙදි සෝදන්න බෑ. I can't wash clothes. I can't drive. මට වාහන එලවන්න බෑ. බලන්න හරිම ලේසි. I can't do this sum. මට මේ ගාන හදන්න බෑ. I can't do this sum. මට මේ ගාන හදන්න බෑ. She can't help. ඇයට බෑ උදව් කරන්න. She can't help. ඇයට බෑ උදව් කරන්න. They can't pay money. pay ගෙවනවා. එයාලට බෑ ගෙවන්න. මුදල් ගෙවන්නනේ. එතකොට මුදල් කියන එක එන්නේ නැහැ. can't එක ළඟට හොඳට මතක තියාගන්න. අපි යොදන්න ඕනි ක්‍රියාපදය. they can't මොකක්ද ඒගොල්ලන්ට බැරි? pay ගෙවන්න. මොනවාද? money මුදල්. they can't pay money. ඔහුට බෑ ඔහුගේ කායක විකුණන්න. ඔහුට බෑ ඔහුගේ කායක විකුණන්න. ඔහුට බෑ he can't විකුණනවා. අපිට ඊළඟට තියෙන්නේ මම ඔයාලට කලිනුත් කියලා දුන්නා verb එක. can't එක ළඟට නැත්නම් can එක ළඟට අපි යොදන්න ඕනේ verb එක. he can't sell විකුණන්න. මොකක්ද? his car. he can't sell his car. ඔහුට ඔහුගේ කායක විකුණන්න බෑ. අපට බෑ මීට් එක කල් දාන්න. අපට බෑ මීට් එක කල් දාන්න. අපට බෑ we can't. කල් දානවට දැන් වචනේ තමයි හොයන්න ඕනේ. postpone. we can't postpone the meeting. අපට මීට් එක කල් දාන්න බෑ. බලන්න හරිම ලේසි. ඔයාට බෑ අපට ඩිස්ටර්බ් කරන්න. ඔයාට බෑ අපට බාධා කරන්න. ඔයාට බෑ you can't. බාධා කරනවා disturb us අපට. You can't disturb us.
මට බෑ මගේ පොත දෙන්න. මට බෑ දෙන්න. I can't give මොකද්ද? මගේ පොත my book. I can't give my book. තාම එයාට ඇවිදින්න බෑ. තාම එයාට ඇවිදින්න බෑ. එයාට ඇවිදින්න බෑ. අපි කියමු ඇය කියලා. එයාට ඇවිදින්න බෑ. She can't walk. She can't walk. තවම නම් yet. She can't walk yet. ඒගොල්ලන්ට බෑ බොරුවක් කියන්න. ඒගොල්ලන්ට බෑ බොරුවක් කියන්න. They can't tell a lie. They can't tell a lie කියන්නේ බොරුවක්. lie lie කියන්නේ බොරුව. lie a lie බොරුවක්. They can't tell a lie. ඒගොල්ලන්ට බොරුවක් කියන්න බෑ. බලන්න අපිට කොච්චර පුළුවන්ද කියලා. මට මේක කරන්න බෑ. මට මේක කරන්න බෑ. I can't do this. I can't do this. මට නම් බෑ මේක කරන්න. I can't do this. ඔයාට තේරුම් ගන්න බෑ. You can't understand. You can't understand. ඔයාට තේරුම් ගන්න බෑ. මට බෑ මුළු තැන්ගේ පිරිසිදු කරන්න. I can't clean the kitchen. I can't clean the kitchen. මට බෑ මුළු තැන්ගේ පිරිසිදු කරන්න. I can't clean the kitchen. මට සුප් එකක් හදන්න බෑ. I can't make a soup. I can't make a soup. මට සුප් එකක් හදන්න බෑ. ඇයට බෑ බර්ත්ඩේ කේක් එකක් හදාගන්න. එයාට බෑ කේක් එකක් බර්ත්ඩේ කේක් එකක් හදන්න. She can't make what? A birthday cake. She can't make a birthday cake. බලන්න ගොඩක් ලේසි. I can't wear this dress. I can't wear. මට බෑ ඇඳ ගන්න. This dress මේ ඇඳුම අඳින්න බෑ. I can't wear this dress. මට මේ ඇඳුම අඳින්න බෑ. මට ඔයත් එක්ක එන්න බෑ. I can't come. ඔයත් එක්ක සමග කියනකොට අපි යොදනවා with you. I can't come with you. මට ඔයත් එක්ක එන්න බෑ. ඒගොල්ලන්ට මැච් එක දිනන්න බෑ. They can't win the match. මට මේ පුටුව උස්සගෙන එන්න බෑ. බලන්න ක්‍රියාපද කීපයක්. මට මේ පුටුව උස්සගෙන එන්න බෑ. දැන් මට බෑනේ. I can't. Raise, carry ඔසවගෙන යනවා. අපි කියනවා carry this chair. මේ chair එක ඔසවගෙන and come. I can't carry this chair and come. මට මේක ඔසවගෙන මේ පුටුව උසවගෙන එන්න බෑ. I can't carry this chair and come. අපට බෑ ඔයාව රවට්ටන්න. අපට බෑ ඔයාව රවට්ටන්න. We can't cheat you. cheat රවට්ටනවා. We can't cheat you. අපට බෑ ඔයාව රවට්ටන්න. මට ඔයාව දාලා යන්න බෑ. I can't leave you. I can't leave you here. මට ඔයාව මෙතන දාලා යන්න බෑ. I can't leave you here. මට බෑ ඔයාව මෙතන දාලා යන්න. බලන්න මං හිතනවා මේ හරිම සරලයි. අමතක කරන්න present tense, the present continuous, the simple present, simple past. Just forget all these things. මෙන්න මේ විදිහට වාක්‍ය අමුණගෙන මේවා නියම ඇත්තටම හරිම ඉංග්‍රීසි අමුණගෙන අපිට ඉංග්‍රීසියෙන් කියන්න අවශ්‍ය දේ අපි කියමු. මේ විදිහට පුරුදු වෙමු. මේ විදිහට හොඳට පුරුදු වෙනකොට ඔයාලට ඉංග්‍රීසි වලට හුරුවක් එයි. එතකොට අපි නිවැරදිව තව මීට වඩා ඉදිරියට තවත් වැඩිපුර කතා කරන්න ඉගෙන ගනිමු. මගේ channel එකත් එක්ක දිගටම ඉන්න. හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න. යාළුවන්ටත් කියන්න මේ channel එක ගැන. හරි. අපි තවත් මේ වගේ ලේසි lesson එකකින් මුණ ගැහෙමු. ස්තුතියි.